ලස්සනට වගේම දිගට කොණ්ඩේ වවාගන්න හැමුම් වගේ කැමතියි. ඒත් හිසකෙස දින ගැටලු නිසා නිරෝගී කෙස් කලඹක් ලබාගන්න එක හීනයක් වෙලා නේද? අපි හිසකෙස් වල කරන සත්කාර අඩු වුණාම වර්ධනය වන වේගයත් අඩු වෙනවා. ඉතින් ඒ නිසා තමයි නිවැරදි සත්කාරයක් හිසකෙස් වල කරගන්නේ කොහොමද කියලා වීඩියෝ වලින් අපි ඔයාලට කියලා දෙන්නේ. මම අද කියලා දෙන තෙල් සත්කාරය නාන පැය දෙකකට කලින් ඔයාගේ හිසකෙස් වල ගාලා හොඳට සම්බාහනය කරන්න. එහෙම කළොත් ඔයාට හීනයක් වෙලා තියෙන නිරෝගී දිගු කෙස් කලඹ කෙටි කාලයකින් ලබා ගන්න පුළුවන්කම ලැබේවි. හිසකෙස් වේගයෙන් වර්ධනය කරන මේ තෙල් මිශ්‍රණය නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා දැනගන්න කලින් තවමත් ඔයා මගේ සිහන්සා බියුටි YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම මේ රතුපාට subscribe button එක ඔබලා මාව subscribe කරන්න. ඒ වගේම මේ bell එකේ බොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්නත් පුළුවන්. මේ ආලේපනය හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය ඉඟුරු, extra virgin olive oil, ස්වභාවික සුදු පොල් තෙල්, විටමින් E, ඔයාට මේ සත්කාරය හදාගන්න ස්වභාවික සුදු පොල් තෙල් සහ එක්ස්ට්‍රා වර්ජින් ඔලිව් ඔයිල් අවශ්‍ය නම් දැන් මම මේකට කතා කරලා ඔයයි ගෙදරටම ගෙන්ව ගන්න. ඔන්ලයින් ඕඩර් කරන්න නම් menstore.lk වෙබ් අඩවියට පිවිසෙන්න. මුලින්ම වංගෙඩියක් අරගෙන ඒකට ඉඟුරු කැබැල්ල කුඩා ප්‍රමාණයේ කැබලි වලට කපලා දමා ගන්න. දැන් හොඳට කොටා ගන්න. භාජනයක් අරගෙන ඒකට කොටාගත් ඉඟුරු දමා ගන්න. ඊට පස්සේ ඔලිව් ඔයිල් මේසෙත් තුනක් එකතු කර ගන්න. දැන් ස්වභාවික සුදු පොල් තෙල් වලට මේසෙත් තුනක් දමා ගන්න. අන්තිමට විටමින් E කරල් දෙකක තෙල් එක කරගන්න. දැන් මේ ද්‍රව්‍ය ඔක්කොම හොඳට කලවම් කරන්න. හදාගත්ත මේ මිශ්‍රණය හොඳින් කටවසා එක් රැයක් කාමර උෂ්ණත්වයේ තියෙනට හරින්න. ඊළඟ දවසේ භාජනයක් සහ පිරිසිදු රෙදි කැබැල්ලක් අරගෙන මේ විදිහට තෙල් මිශ්‍රණය පෙරා ගන්න. හදාගත්ත මේ තෙල් මිශ්‍රණය කුඩා බෝතලයකට දාලා සුළං නවදිනසේ හොඳින් කටවසා මාසයක් පමණ තියාගෙන පාවිච්චි කරනවට පුළුවන්. ඔයා නාන්න පෑ දෙකකට කලින් මේ තෙල් මිශ්‍රණය සල්පයක් අරගෙන හිස් කබලේ සිට හිසකෙස් අගට වන දෙක ආලේප කරලා
මිනිත්තු පහක් හිස් කබල සම්බාහනය කරලා පැය දෙකක් තියෙන්නට හැරලා ස්නානය කරන්න. ඔයා ස්නානය කරන හැම දවසකම මේ තෙල් මිශ්‍රණය පාවිච්චි කළාම මාසයක් පමණ ගිය පසුව හිස කෙස්වල සිදුවුණු වෙනස දැකලා ඔයාට පුදුම හිතේවි. එහෙනම් අද මේ තෙල් වට්ටෝරුව හදලා ස්නානය කරන්න කලින් පාවිච්චි කළ බලන්න. මේවා ගෑවට පස්සේ හිස කෙස්වල සිදුවුණු වෙනස මගේ සෙහන්සා බියුටි ෆේස්බුක් පේජ් එකට කමෙන්ට් එකකින් කියන්න. ඔයා තාමත් මගේ සෙහන්සා බියුටි ෆේස්බුක් පේජ් එක ලයික් කළ නැත්නම් දැන්ම ලයික් කරන්න. මේ සත්කාරය කරගන්න විදිය ඔයාගේ යහළුවන්ටත් දැනගන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. තවත් මේ වගේ වටිනා වීඩියෝ එකක් අරගෙන එනකල් ඔයාලට සුබම සුබ දවසක්.